ඉස්සරහයි තියෙන්නේ. ඒක අරන් ළඟට ගියාම ඒකේ තියෙනවා කොට්ටේ කඩනවා නම් කිලෝ එකකට වැඩිය. ඒ තරම් සාරවත්ව හැදිලා. මං චුට්ටක් ඉන්නකොට අපේ අම්මා හදලා තියෙන ගහ. ඒක හොඳට එතන පොහොර තිබ්බ නිසා හොඳට හැදිලා. කොච්චර සාරවත්ද පස. ඒ තරම් ඉතින් පොහොර තියෙනවා. මටත් වැඩිය උසයි. කොච්චි ගහ. සාමාන්‍යයෙන් කොච්චි ඉතින් පොඩි ඒ පැල. නමුත් මේ කොච්චි ගහ ඒ තරම් උස ගිහිල්ලා. පොළොව සාරවත් නිසා. මේ බලන්න මඤ්ඤොක්ක. ඇත්තට මේ මඤ්ඤොක්ක හදපුවා නෙමෙයි. මේ මෙතන තියෙන මේ පෙන්නන්න. එතන තියෙන මේ ලී හදන්න දාලා තියෙන ඒ වගේ නිකන් හැදිච්ච මඤ්ඤොක්ක. මං ඒ කොළ ටිකක් කඩාගත්ත මැල්ලුම් හදන්නේ. දැන් මං ඒ ටික සුද්ධ කරලා මේ හරිය සුද්ධ කරලා හදනවා. මේ බලන්න ළමයි ඔල බටු ගහ. ඒක ඔල බටු ගහක්. මෙතන තියෙන ඔන්න දැන් හැදිලා ගෙඩි. දැන් මේක තාම සතියක් දෙකක් යනකොට ලොකු වෙනවා ගෙඩි. ඇත්තට මේක ගෙදරකට ඇති ඉතින් එක වේලකට දෙකකට වගේ. ඒ ඉතින් දැන් මේක තියෙනවා ගෙඩි. බලන්න මේ ගෙඩි වගේ. අන්න ගෙඩි තියෙනවා. ඔය තියෙන්නේ එළබටු. කොච්චර ගුණයිද මේවා. මේ හදපුවා නෙමෙයි නිකම්ම හැදිලා. මේ ගහ මේ ගහ. මේ ගහත් ඒ වගේම බලන්න. ඒකෙත් එළබටු තියෙනවා හැදිලා. ඒකෙත් ඇත්තටම අර බලන්නකෝ දැන් හොඳට ගෙඩි තියෙනවා ඉතින් ඔය. හොඳට මේ හදපුවා නිකන් නෙමෙයි ඉබේම පැලවෙලා. ඒ තරම් පස. අපේ ලංකාව ඉතින් කොච්චර සුන්දර රටක්ද නේ. ඉබේ හැදෙනවනේ. ආස හිතෙනවා. ඉතින් මං හිනා ආසාවෙන් ඉන්නේ දැන් මේ ගෙඩි ටික පැහිලා මේ වෑංජනයක් හදාගන්න කොහොමද එතකොට? ඇත්තටම ආසයි. ඉතින් මේ කොච්චි ගහට අල්ලන්නේ? දැන් බලන්න කොච්චි ගහ. මේ කොච්චි ගහ මේ ලස්සනට අල්ලන්න පුතේ නේ. කොච්චි තියෙනවා කිලෝ එකකට වැඩිය කඩා ගන්න. මං උදෙත් කැඩුවා. දැනුත් පොඩ්ඩක් කඩනවා ඉතින්. කඩෙන් ඇත්තටම ගේන්න ඕනේ නෑ. මේ කැරට් මිරිස් ඇත්තටම මේ කොච්චි ගහේ කලදාව දෙනවා ඒ හැමදාම කඩන්න පුළුවන්. මේ ගහේ කොච්චි. ඒ තරම් කොච්චි. හරි ආස හිතෙනවා. මම රටේ ඉන්නකොට බලනවා ඉතින් ෆෝන් එකකින් මේ පුතාලා මට පෙන්නනවා. ආසයි ඇත්තටම මේ එහෙම හදනකොට. උඩත් පෙන්නන්න පුතේ. තියෙනවා. ඒකයි. තව දෙයක් පෙන්නන්න. එන්නකෝ මාත් එක්ක. පෙන්නන්නකෝ මේ අඹ ගහ පුතේ. මේ අඹ ගහේ අඹ මාරම රහක් ඉදෙනහම මී පැණි. තනිකර මී පැණි. වත්තුම රතු පාටයි ඉදෙනහම ඒ තරම් රසයි. හරිම රසයි. හැදිලා මේ පොළොවේ ගොඩක්. දැන් කලින් ඒ ගෙදරක් මෙහෙම අපි මෙහෙම දාගෙන යමු. තව එකක් ළමයි මේ බලන්න. මේ තමයි නීතිය. මේ නීතිය මම මේ කඩෙන් ගෙනාවා. නීතිය කොළ ටික අරගෙන දඬු ටික විතරක් හැදුවා. දැන් බලන්න මේ හදපු දඬු වල දැන් මේක අද කපන්න පුළුවන් ඔය. මේක දැන් අද කපලා හදන්න පුළුවන් මේ මාළුවා. මේ මං මල් පෝච්චි වල දැම්මේ. මේ බලන්න එළබටු හැම තැනම එළබටුද තිබ්බටුද ආයේ මිදුළු පවා හැදෙනවා..